පාවිච්චි කරන්න අරගෙන තාම සතියයි දවස් ගානයි. කිලෝ 121ක් තිබ්බ මගේ බර කිලෝ 8ක් අඩු වුණා. ඉතින් මෙන්න මේ කමෙන්ට් එක දාලා තිබ්බා. ඒ වගේම ගොඩක් අය කමෙන්ට් දාලා තිබ්බා ප්‍රොඩක්ට් එක හොඳයි, බර අඩු වෙනවා. මෙන්න මේ වගේ. ඒගොල්ලන් විතරක් නෙමෙයි මගෙත් ගොඩක් බර තිබ්බා. ඒ වගේම තමයි ඇඳුමක් අඳින්න බැරි විදිහට තිබ්බ මගේ බඩ මේ වෙනකොට ගොඩාක් අඩු වෙලා තියෙනවා මෙන්න මේ ෆයිබර් එක පාවිච්චි කරලා. ඉතින් ඒ වගේම තමයි ඇපල් සයිඩර් එක. ඉතින් ඇපල් සයිඩර් එකයි ෆයිබර් එකයි කියලා කියන්නේ ඔයාලගේ බර අඩු කරගන්න පුළුවන් හොඳම නිෂ්පාදන දෙකක්. ඒකෙනුත් ෆයිබර් එක විශේෂයි. මොකද ඔයාට තියෙන්නේ ගොඩාක් බර. අපි කියන්නේ ඒකට අධික බර කියලා. ඉතින් මෙන්න මේ විදිහට තියෙන ඇඟක් නම් අන්න ඒක අඩු කරගන්න ඔයාට ගොඩක් ෆයිබර් එක ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ෆයිබර් කියලා කියන්නේ ඉතාමත් සෞඛ්‍ය සම්පන්න විදිහට ඔයාගේ ඇඟේ හැඩය පවත්වාගෙන යන්න උදව් වෙන කොලජන් එකක්. ඉතින් මේ තියෙන ඇපල් සයිඩර් එක, ඇපල් සයිඩර් එක ගොඩක් හොඳයි. ඉතින් ඔයාගේ අර සාමාන්‍යයෙන් බරක් තියෙන කෙනෙකුගේ බඩ අඩු කරගන්න, එතකොට බර අඩු කරගන්න කිසිම සයිඩ් ඉෆෙක්ට් එකක් නැහැ. මෙන්න මේ ඇපල් සයිඩර් එක. එතකොට ෆයිබර් එක සාමාන්‍යයෙන් ටිකක් වැඩිපුර ශරීරය මහත කෙනෙකුට ගොඩක් හොඳයි. ඉතින් මේකේ අඩංගු වෙලා තියෙනවා ග්‍රීන් ටී, පළතුරු, එතකොට ඕට්ස්, ඒ වගේම බෙරි වර්ග, ඉඳි සහිත දේවල් වලින් හදපු නිෂ්පාදනයක් තමයි මෙන්න මේ ෆයිබර් කියලා කියන්නේ. ඉතින් ෆයිබර් එක පාවිච්චි කරනකොට මං ඔයාට කිව්වා වගේ ඔයාට ඇඳුමක් අඳින්න බැරුව ඉන්නවා නම් දුක් වෙවි, එහෙමත් නැත්නම් ඔයාගේ අර ආස ඇඳුම් ඔයාට තාමත් අඳින්න බෑ, ඔයාගේ ඇඟ මහත වැඩි, මෙන්න මේ ප්‍රශ්නේ තියෙනවා නම් ඔයාට මේක පාවිච්චි කරන එක හොඳයි. මොකද මේක ටික දවසක් පාවිච්චි කරගෙන යනකොට ස්ලිම් වෙනවා. ඒ අන්න ඒ ඇඟ ස්ලිම් වෙන හින්දා තමයි මෙන්න මේ ෆයිබර් එක අපි කියන්නේ මහත අයට, එහෙමත් නැත්නම් ටිකක් බර වැඩි අයට පාවිච්චි කරන්න කියලා. ඉතින් මේකේ කොලජන් අඩංගු වෙනවා. මේක කොලජන් එකක්. හැබැයි ඔයාගේ ඇඟ බර පාලනය කරන කොලජන් එකක්. ඉතින් ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයනේ මෙන්න මේ බඩ තියෙන එක. මටත් තිබ්බ ප්‍රශ්නයක්. විශාල බඩක් තියෙනවා. ඇඳුමක් අඳින්න බැරි තරමට ලොකු බඩක් තියෙනවා. ඉතින් අන්න ඒ බඩ අඩු කරගන්න පුළුවන් මෙන්න මේ ෆයිබර් එක පාවිච්චි කරනකොට. ඒකට හේතුව තමයි මේකට ඔයාගේ ආහාර ජීර්ණ පද්ධතිය සෞඛ්‍ය සම්පන්න විදියට හොඳට ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ අපේ ආහාර ජීර්ණ පද්ධතිය අවුල් නම් කොහොමත් අපේ ශරීරයේ එක එක ප්‍රශ්න මතුවෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාගේ ඇඟේ තියෙන විස. අපි විවිධ කෑම වර්ග ආහාරයට ගත්තාම ඒ විස වර්ග තැන්පත් වෙනවා. අන්න ඒ විස අයින් කිරීමටත් ඔයාට මෙන්න මේ ෆයිබර් එක උදව් වෙනවා. ඊටත් අමතරව තමයි දැන් ගොඩාක් අයට තියෙන ප්‍රශ්නයක් හැමතිස්සෙම බඩ පුරව දාලා හරියට නිකන් අපහසුතාවයක් තියෙනවා. අර බඩ නිකන් හරියට පිරිලා පිරිලා වගේ. ඒකට හේතුව තමයි නිසියාකාරව ඔයගොල්ලන්ට ටොයිලට් යන්නේ නැති එක. ඉතින් මේ ෆයිබර් එක පාවිච්චි කරනකොට ඔයාට අන්න ඒ දේත් හොඳින් කරගන්න පුළුවන්. මොකද මේකට ඔයාගේ ඒ අන්න ඒ බඩ පිපෙන ප්‍රශ්නේ, එතකොට නිසියාකාරව ටොයිලට් යන්නේ නැති ප්‍රශ්නේ, මෙන්න මේ වගේ දේවල් ගොඩාක් අඩු කරගන්න පුළුවන් මෙන්න මේ ෆයිබර් එක පාවිච්චි කරනකොට. ඉතින් ඒ වගේම තමයි තව අයට තියෙන ගැටලුව වන්නේ මෙන්න මේක මේ සුගර් තියෙන අයට ගන්න බැයිද කියලා. එහෙම නෑ. මේක සුගර් කොලෙස්ටරෝල් තියෙන කට්ටියට ඒගොල්ලන්ගේ සුගර් මට්ටම කොලෙස්ටරෝල් මට්ටම පාලනය කරගන්නත් උදව් වෙනවා. මහත් වෙන්න බර වැඩි වෙන්න තව බලපාන ප්‍රධානම දෙයක් තමයි අනවශ්‍ය කැලරි. එහෙමත් නැත්නම් මේදය. මෙන්න මේ වගේ දේවල් ශරීරය තුළ තැන්පත් වීම. හැබැයි මෙන්න මේ ෆයිබර් එක පාවිච්චි කරගෙන යද්දි ඔයාගේ ඇඟේ තියෙන කැලරි, ඒ වගේම තමයි මේදය. මෙන්න මේ වගේ දේවල් ඔයාට නැති කරගන්න පුළුවන් ෆයිබර් එක පාවිච්චි කරනකොට. ඒ කියන්නේ ඔයාගේ අනවශ්‍ය කැලරි, මේදය මේ වගේ දේවල් දහනය කරනවා මෙන්න මේ ෆයිබර් එක පාවිච්චි කරනකොට. ඉතින් තව දුරටත් කියන්න තියෙන දේ තමයි හම පැහැපත් කිරීම. මේක කොලජන් එකක්. ඉතින් ඒ වගේම විටමින් C අඩංගු වෙලා තියෙනවා. මේකෙන් ඔයාගේ හම පැහැපත් කරනවා. ඒ වගේම තමයි අර ස්කින් එක ඩැමේජ් වෙලා තියෙනවා නම් සමහර අය සන් ක්‍රීම් එකක් ගාන්න නැතුව, එහෙමත් නැත්නම් බ්ලීචින් ක්‍රීම් වර්ග. ඉතින් මෙන්න මේ වගේ දේවල් ගාලා ඔයාගේ හම ඩැමේජ් වෙලා තියෙනවා නම්, ඒ වගේම ඔයාට අන්ඊවන් ටෝන් එකක් තියෙනවා නම් මෙන්න මේ වගේ දේවල් නැති කරගන්නත් පුළුවන් මෙන්න මේ ෆයිබර් එක පාවිච්චි කරලා. ඉතින් අර මං මුලින් කිව්වා වගේ මේක අර අනිත් කොලජන් වගේ රස නැහැ.. මොකද මේක මේ ටිකක් බෙරි රසක් වගේ එන්නේ. හැබැයි සමහර වෙලාවට සමහර අයට බේරි ස්ලිම් එකටත් වැඩිය මේකේ ප්‍රතිඵල තිබ්බ අය වුණාට. ඉතින් ඔයාට තියෙන්නේ අර ගොඩාක් බර ශරීරයක් නම්, එහෙමත් නැත්නම් ඇඟේ කිසිම හැඩයක් නැත්නම්, ඉතින් මෙන්න මේක අරගෙන පාවිච්චි කරලා බලන්න. මේක ගොඩක් හොඳයි. ඉතින් මමත් අරගත්තා. ඉතින් ඇත්තටම හොඳයි. ඒ වගේම තමයි ගත්ත කට්ටියත් ගොඩක් හොඳයි කියලා කිව්ව නිෂ්පාදනයක් තමයි මෙන්න මේ ෆයිබර් එක කියලා කියන්නේ. අර සමහර අය හිතනවා මේ අර මෙහෙමයි, අර බර එන විදි, බර අඩු වෙන විදිහ එක එක්කෙනාගේ ශරීරය අනුව වෙනස් වෙනවා. දැන් සමහර අයට සතියෙන් දෙකෙන් බර අඩු වුණාට තව කෙනෙකුට මාසයක් දෙකක් යන්නත් පුළුවන්. ඉතින් ඒක තීරණය වෙන්නේ ඔයාගේ ශරීරය අනුව. ඉතින් ඒ හින්දා අර හැමෝටම එකම කාල සීමාවක රිසල්ට් එනවා කියන එක අපිට හරියටම කියන්න බෑ. මොකද ගොඩක් අය අහනවා හරියටම අඩු වෙන්න කොච්චර කාලයක් යනවද කියලා. ඉතින් ඒක හරියට කියන්න බෑ. ඔයාගේ ශරීරය අනුව තමයි ඒක තීරණය වෙන්නේ. ඒක හරියට නිකන් ඕනම නිෂ්පාදනයක එහෙමයි. එක එක්කෙනාට ප්‍රතිඵල එන විදිහ වෙනස් වෙනවා. ක්‍රීම් එකක් ගෑවත් එහෙමයි. සමහර අයට සති දෙකෙන් තුනෙන් රිසල්ට් එද්දි සමහර අයට මාස එකහමාරක් දෙකක් යනවා ප්‍රතිඵල එන්න. ඉතින් ඒ හින්දා ටිකක් ඉවසීමෙන් ඕනම නිෂ්පාදනයක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම මේ බර අඩු වෙන්න පාවිච්චි කරන එකක් ටිකක් ඉවසීමෙන් යූස් කරන්න. ඒ කියන්නේ කිලෝ 50ක 60ක කෙනෙකුට බර අඩු කරගන්න ඕන නම් එයාට අඩු වෙන කාල සීමාවයි, එහෙමත් නැත්නම් කිලෝ 90ක 100ක වගේ එක්කෙනෙකුට බර අඩු කරගන්න ඕන වුණාම එයාට බර අඩු වෙන්න යන කාල සීමාවයි වෙනස් වෙනවා. ඉතින් ඒ හින්දා නිෂ්පාදනයක් ගන්නකොට ඒ ගැන හොඳ අවබෝධයෙන් කටයුතු කරන්න. ඒ වගේම තමයි නිෂ්පාදනය අරගත්තට පස්සේ ටිකක් ඉවසීමෙන් පාවිච්චි කරන්න. මොකද මේක ඇවිල්ලා නැචරල් සප්ලිමන්ට් එකක්. ඒ කියන්නේ නැචරල් එකක් නේ මේක. එතකොට මේකෙන් බර අඩු වෙන විදිහ ඒ එක එක්කෙනාට වෙනස් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ප්‍රතිඵල හොඳයි. මේක ගත්ත හැමෝම කිව්වා ප්‍රතිඵල හොඳයි කියලා. ඉතින් අර මම කිව්වා වගේ මං කියවනේ මටත් මගේ බඩ තිබ්බා, බර තිබ්බා. ඉතින් මේ වෙනකොට සෑහෙන්න බර බඩ මේ දෙකම අඩු වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා ඉතින් ඔන්න ඔයගොල්ලන්ගේ මෙන්න මේ ප්‍රශ්න ටික තියෙනවා නම් මෙන්න මේ කොලජන් එක තමයි පාවිච්චි කරන්න ඕනේ. ඒ කියන්නේ බර අඩු කරගන්න ඕනේ, හම පැහැපත් කරගන්නත් ඕනේ. එතකොට තමන්ගේ තරුණ බව. ඉතින් මේකට තව ඔයාගේ තරුණ බව වැඩි කරන්නත් පුළුවන්. ඒ කියන්නේ ක්‍රියාශීලී ගතිය, එතකොට තරුණ පෙනුම, මෙන්න මේ වගේ දේවලුත් මේ කොලජන් එකට ලැබෙනවා. ඉතින් මෙන්න මේ ටිකට තමයි මේ කොලජන් එක හොඳ. ඔන්න පර්ල් වයිට් ෆයිබර් එක ගන්න ඕනේ. කෙට්ටු අය ගන්න එපා. එතකොට බර අඩු කරගන්න ඕන නැති අය ගන්න එපා. ඔයාගේ ශරීරයේ බර වැඩි නම්, කෙට්ටු වෙන්න ඕන නම්, ස්ලිම් කරගන්න ඕන නම් මෙන්න මේ ෆයිබර් කොලජන් එක අරගෙන පාවිච්චි කරලා බලන්න. ඉතින් රිසල්ට් හොඳටම හොඳ. ඒ වගේම ශරීරයට කිසිම අහිතකර බලපෑමක් නැතුව ඔයාට ලස්සන වෙන්න පුළුවන් නිෂ්පාදනයක් තමයි මෙන්න මේ පර්ල් වයිට් ෆයිබර් කියන කොලජන් එක. ඉතින් මේක අපි ඉස්සල්ලාම ගෙනාපු ස්ටොක් ඔක්කොම ඉවරයි. දැන් ආයේ අලුතෙන් ඊයේ ගෙනාවා. මොකද මේක මේ දවස්වල වැඩියෙන්ම ගියා. ඒ කියන්නේ මං හිතන්නේ මහත කට්ටිය වැඩි. අන්න ඒ හින්දාද මං දන්නේ නෑ මේක සෑහෙන්න කට්ටිය ගත්තා. එතකොට ඔයාට මේක ඕන්නම් 0.770 345 342 කියන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න, දාලා ඕඩර් එක දාන්න. එතකොට අපි ඔයගොල්ලන්ට මේක එවනවා. එතකොට මේක පාවිච්චි කරන්නේ කොහොමද? මේක උදේ හවස ගන්න පුළුවන් නම් හොඳයි. හැබැයි මම උදේට වෙන කොලජන් එකක් බොන හින්දා මම මේක හවස විතරයි ගත්තේ. එතකොට ඔයා වෙන කොලජන් එකක් බොනවා නම්, මොකද සමහර අය අපේ පර්ල් වයිට් එක එහෙමත් නැත්නම් පින්ක් එක මේ වගේ කොලජන් වර්ග බොනවා. එහෙම කට්ටියට පුළුවන් මේක හවසට විතරක් ගන්න. එහෙමත් නැත්නම් ඔයා උදේට කොලජන් එකක් බොන්නෙත් නැත්නම් මේක උදේ හවස බොන්නත් පුළුවන්. එතකොට මේක ඇතුලේ තියෙනවා හැන්දක්. අන්න ඒ හැන්දෙන් පුරවලා එකක් වතුර මිලිලීටර් 100ත් 150ත් අතර ප්‍රමාණයකට දාලා හොඳට කලවම් කරන්න. කලවම් කරලා ඉවර වෙලා තමයි බොන්න තියෙන්නේ. ඉතින් පහුවදා ඉඳන්ම ඔයාට හොඳට ටොයිලට් යන්න පුළුවන්, බඩට සැහැල්ලුවක් දැනෙනවා. ඒ වගේම අර වෙනදට තිබ්බ තමන්ගේ බර හින්දා තමන්ට තිබ්බ අර ඇඟට තිබ්බ අමාරු ගතිය මෙන්න මේ වගේ දේවල් අඩු වෙනවා දවස දෙක යද්දිම. ඉතින් ඔන්න පර්ල් වයිට් ෆයිබර් එක ඊයේ ආපහු අපි ගෙනාවා. ඉතින් ඕන කට්ටිය අරගන්න. ඉතින් තවත්. අහපු ප්‍රශ්නයක් තමයි මේක බොන්න පුළුවන්ද දෙගොල්ලන්ටම කියලා. මේ කොලජන් එක කිසිම ප්‍රශ්නයක් නෑ, දෙගොල්ලන්ටම බොන්න පුළුවන්. කාන්තාවන්ට සහ පිරිමි අයට දෙගොල්ලන්ටම බොන්න පුළුවන්. දෙගොල්ලන්ටම ප්‍රතිඵල තියෙන කොලජන් එකක් තමයි මෙන්න මේ ෆයිබර් කොලජන් එක කියලා කියන්නේ..